සුබ දවසක්. අදත් ඔබ එකතු වෙලා ඉන්නේ ජනු අයිඩියා YouTube channel එකත් එක්ක. අද අපි ඔයාලට අරන් යන්න හදන්නේ පොඩි ළමයින්ට, ඒ කියන්නේ 5 වසරේ ශිෂ්‍යත්වය කරන ළමයින්ට ශිෂ්‍යත්වයේදී මූණ දෙන ගණිත ගැටලුවක් සම්බන්ධවයි. අද අපි ඇත්තටම කරන්න හදන්නේ දින සම්බන්ධ ගණිත ගැටලුවක්. ඒතර මේක ඇත්තටම කෙටි ක්‍රම දෙනවා. මේ කෙටි ක්‍රමයක් තමයි ඔයාලට කියලා දෙන්න හදන්නේ. මම දැන් මට දැන් පහුගිය කාලේ දාපු කමෙන්ට්ස් වලින් මට ගොඩක් කට්ටිය කතා කරනවත් කිව්වේ පුළුවන් නම් ශිෂ්‍යත්ව ළමයින්ට පුළුවන් නම් කරන්න ගණිත ගැටලු ටිකක් පුළුවන් නම් ඒ ළමයින්ට කරගන්න පුළුවන් වෙන්නේ කියලා. රයිට්, ඒ නිසා මම අද ඔයාලට පටන් ගන්නවා අද ඉඳලා ශිෂ්‍යත්ව ළමයින්ට ටාගට් කරලා ගණිත ගැටලු කොහොමද ඉතා කෙටි ක්‍රමයෙන් හොයන්නේ සහ මොනවද තියෙන උපක්‍රම කියලා. රයිට්, අද අපි ඉස්සෙල්ලාම පළවෙනියෙන් පටන් ගමු. ගණිත ගැටලු කොහොමද කරන්න කියලා. මේ වගේ මේ අනිවාර්යයෙන්ම එන ගැටලු විශේෂයක් තමයි මේක. ඊට කලින් මම කියන්නේ ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ හොඳයි නම් වීඩියෝ එක share කරන්න, අනිත් අයත් බලන්න, like කරන්න, comment කරන්න. right, අපි යන් කොහොමද මේ ගාන හදන්නේ කියලා බලමු. මොන වගේ ගැටලුවක්ද මේ හැමදාම ප්‍රශ්න වලට එන ගැටලු මොකක්ද කියලා බලමු. හරි. අපි බලමු මෙන්න මෙහෙම එකක්. ඒ කියන්නේ මෙන්න මෙහෙම එකක් තිබුණොත් 2015යි ජනවාරි 1 වෙනිදා සඳුදා දිනයක් නම් අහනවා 2016 ජනවාරි 1 වෙනිදා දවස කවද්ද කියනවා. මේ වගේ එකක් කවුරු හරි ඇහුවොත් ඔයාලට තියෙන කෙටි ක්‍රමයක් මම කියලා දෙන්නම්. මෙන්න මෙහෙම එකක්. right, අපි හැම අවුරුද්දක්ම පටන් ගන්න දවසේම තමයි හැම අවුරුද්දක්ම ඉවර වෙන්නේ. ඒ එකට මූලධර්මයක් තියෙනවා. ඒ කියන්නේ අධික අවුරුද්දක් නොවේ නම් අධික අවුරුද්දක් ඇරෙන්න ඕනම අවුරුද්දක් පටන් ගන්නෙ දවසින්ම තමයි හැම අවුරුද්දක්ම ඉවර වෙන්නේ. කියන්නේ දෙසැම්බර් 31 වෙනිදා සහ ජනවාරි 1 වෙනිදා කියන්නේ එකම දවස තමයි එන්නේ. ඒ කියන්නේ මෙතනින් කවුරු හරි ඇහුවොත් මෙන්න මෙහෙම. දැන් හිතන්න 2015 ජනවාරි 1 වෙනිදා මම දැම්ම සඳුදා කියලා. සඳුදා නම් අපි දන්නවා මම කියපු විදිහට 2015 දෙසැම්බර් කියන්නේ 12:31 කියන්නේ අනිවාර්යයෙන්ම සඳුදා දවසක්. හරි, දැන් මෙතෙන්දි මම අහන්නේ මගේ ගැටලුව තමයි 2016 ජනවාරි 1 වෙනිදා කියන්නේ කවද්ද කියලා. දැන් අපි දන්නවා මෙතන සතියේ දින දවස් අපි කොහොමද දන්නේ? සඳුදා, අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා, සිකුරාදා, සෙනසුරාදා, ඒ වගේ දින 7ක් තියෙනවා. ඒ වගේ මෙතන අපිට ඊළඟ දවසේ 31 ඊළඟට 2016 පළවෙනිදා කියන්නේ 16 1 කියන්නේ ඊළඟ දවස. දෙසැම්බර් 31 පස්සේ ඊළඟ දවස් තමයි එන්නේ. ඒ කියන්නේ මේක සඳුදා නම් පළවෙනිදා ඊළඟ දවසේ එන්නේ අඟහරුවාදා. හරි, එහෙනම් අපි දන්නවා අඟහරුවාදා කියලා. හරි, මේ වෙනකොට හැම ඔයාලට තියෙන මූලධර්මය තමයි දැනගන්න ඕනේ. හැම අවුරුද්දක්ම ජනවාරි 1 වෙනිදා පටන් ගන්න දවසම තමයි ඒ අවුරුද්දේ දෙසැම්බර් මාසේ ඉවර වෙන්නේ. ඒ වගේ තව එකක් තියෙනවා. මම කිව්වා අධික අවුරුද්දක් වුණාම කොහොමද ගන්න කියලා. අපි දන්නවා අධික අවුරුද්දක් කියන්නේ හැම අවුරුද්දකම වර්ෂ 4කට සැරයක් අධික අවුරුද්දක් වෙනවා. ඒ කියන්නේ පෙබරවාරි 28 නෙවෙයි පෙබරවාරි 29 එක තව දවසක් අපිට එකතු වෙනවා. එතකොට වෙන්නේ දැන් හිතන්න 2016 කියන්නේ 2016 ජනවාරි 1 වෙනිදා කියලා මම ගන්නවා. අපි අතනින් අපිට අඟහරුවාදානේ. අපි ගමු මේ විදිහටම අඟහරුවාදා කියලා. අඟහරුවාදා. එතකොට 2016 දෙසැම්බර් 31 කිව්වහම අපි කියමු මූලධර්මයට අනුව නම් එන්න ඕනේ. පළවෙනිදා නම් දෙසැම්බර් 31ට ඒ දවසම වෙන්න. නමුත් මේකෙදි දෙසැම්බර් 31ට එක දවසක් එකතු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි කිව්වේ අධික අවුරුද්දක් කියලා. 2016 කියන්නේ අධික අවුරුද්දක්. ඊට පස්සේ 2020 අධික අවුරුද්දක්. 2024 අධික අවුරුද්දක්. ඒ වගේ අධික අවුරුද්දකදී ඇරෙන්න මෙතෙන් දාන්න ඕනේ. අපි අඟහරුවාදා ඊළඟට එන්නේ අඟහරුවාදා ඊළඟ දවස බදාදානේ. එහෙනම් මෙතෙන්දී අඟහරුවාදා නෙමෙයි ඉවර වෙන්නේ. මෙතන ඇත්තටම බදාදා. හරි, දැන් මේ වගේ තමයි
අපිට තියෙන්නේ. රයිට් අපි තවත් මේ වගේම දින සම්බන්ධ ගැටලුවක් අපි කරමු. රයිට් අපිට පුළුවන් ඔයාලට මේ වගේ ගණන් හදන්න පුළුවන්. දැන් මම කිව්වේ මූල ධර්මයක් කෙටි ක්‍රමයක් ඔයාලට උන චෙක් කරලා බලන්න. කැලෙන්ඩර් එක අරන් බලන්න මේක හරිද කියලා. රයිට් එහෙනම් අපි මේ වගේ තවත් ගණන් අපි හදන්න ඉස්සරහට යමු.